හායි හැමෝම ආදරෙන් පිළිගන්නවා මගේ චැනල් එකට. අද මම අරගෙන ආවේ පාටි අවුට්ෆිට්ස් අයිඩියා ටිකක්. ආදරෙන් ආරාධනා කරනවා රැඳිලා ඉන්න කියලා. Floral maxi skirt with black crop top. මේ තමයි මගේ පළවෙනි අවුට්ෆිට් එක. මම මේ අවුට්ෆිට් එකට මැච් කළා බ්ලැක් ක්‍රොප් ටොප් එකක්. මේ ක්‍රොප් ටොප් එක හොඳට ෆිට් කරගන්න ඕන නිසා මම එක පැත්තකින් හෙයාර් ටයි එකක් දාලා ඇඩ්ජස්ට් කරගත්තා. මේ අවුට්ෆිට් එකට මම බ්ලැක් බෑග් එකක්, හීල්ස් දෙකක් පෙයා කරගත්තා. මේ වගේ අවුට්ෆිට් එකක් හොඳටම ගැලපෙනවා ඊවිනිං පාටි එකට, ඒ වගේම ඊවිනිං වෙඩින් එකකට. සැටින් ඩ්‍රෙස් දෙවන අවුට්ෆිට් එක. මේ වගේ සැටින් ඩ්‍රෙස් එකක් ලක්සරි වයිබ් එකක් දෙනවා. මේ ඩ්‍රෙස් එකට මම මැච් කළා බ්‍රයිට් හීල්ස් දෙකක් සහ බ්ලැක් ෂෝල්ඩර් බෑග් එකක්. මේ වගේ ඩ්‍රෙස් එකක් ඕනම පාටි එකකට මැච් කරගන්න පුළුවන්. සිම්පල් ඒ වගේම එලිගන්ට් ලුක් එකක් ගන්න පුළුවන් ඕනම ඒජ් එකක කෙනෙකුට. Black maxi dress with blazer. Black on black. මේ වගේ ඩ්‍රෙස් එකක් ඔයාගේ කර්ව්ස් හයිලයිට් කරලා පර්ෆෙක්ට් ලුක් එකක් අරන් දෙනවා. ඉතින් අපිට අවශ්‍ය නම් බ්ලේසර් එකක් ඇඩ් කරගන්න පුළුවන්. එතකොට ටිකක් මහත කෙනෙක්ට උනත් මේ වගේ ඩ්‍රෙස් එකක් try කරන්න පුළුවන්. බ්ලේසර් එකෙන් ෆෝමල් ලුක් එකක් අරන් දෙනවා. ඇක්සසරීස් අපිට පුළුවන් කම්ෆර්ටබල් විදිහට ගලප ගන්න. Floral sleeveless dress. මේ අවුට්ෆිට් එක හරිම සිම්පල්, ඒ වගේම හරිම කම්ෆර්ටබල්. කැෂුවල් පාටි එකට හොඳටම මැච් වෙනවා. ඉතින් මම මේ ඩ්‍රෙස් එක වෙනස් විදිහ දෙකකට ඇන්දා. ඉතින් පොඩි කමෙන්ට් එකක් දාන්න බලන්න කොයි විදිහටද ඔයාලා කැමති කියලා. ඉතින් අපිට මේ වගේ ඩ්‍රෙස් එකක් තියෙනවා නම් අවස්ථා කීපයකට වෙනස් අවුට්ෆිට් දෙකක් විදිහට අඳින්න පුළුවන්. ඉතින් ලාභයි ලේසි. ඉතින් අද මේ අවුට්ෆිට්ස් ටික තමයි මම අරගෙන ආවේ. හැමතිස්සෙම අපි ෆැෂන් කරනකොට මතක තියාගන්න ඕන දෙයක් තමයි අපේ ෆිගර් ටයිප් එකට, ස්කින් ටෝන් එකට, ඒ වගේම හයිට් එකට ගැලපෙන ඇඳුම් තෝරගන්න. කම්ෆර්ටබල් ඒ වගේම මැචින් ඇක්සසරීස් වලින් තව ටිකක් අපිට අපේ අවුට්ෆිට් එකේ ලුක් එක ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. අද මම ඇඳපු අවුට්ෆිට්ස් වල ලින්ක් ඕන කෙනෙක් ඉන්නවා නම් පහලින් පොඩි කමෙන්ට් එකක් දාන්න. මම ලින්ක්ස් ටික එවන්නම්. ඉතින් අමතක කරන්න එපා සබ්ස්ක්‍රයිබ් කරන්නත් මගේ චැනල් එක. මේ වගේම තවත් ෆැෂන් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම ආයුබෝවන්..